ඔන්න මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ chatGPT Apple phone එක හරි Android phone එක හරි කොහොමද run කරගන්නේ කියලා. ඉතින් ඒක හරිම ලේසි. ඉතින් විශේෂයෙන් ඔයාලට මතක් කරන්න ඕන අනිවාර්යෙන් ඔයාගේ phone එකේ RAM එක 4GB වලට වඩා වැඩි වෙන්න ඕනේ සහ Google Chrome එකේ update එක අනිවාර්යෙන් අලුත් එකක් වෙන්න ඕනේ. ඉතින් සමහර විට ඒ requirement නැත්නම් ඔයාගේ එකේ සමහර විට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් 4GB RAM එකට වඩා Google Chrome updated version එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේක ඔයාගේ phone එකේ වැඩ කරනවා. ඉතින් ඒකට මම මුලින්ම Google Chrome open කරගෙන මෙන්න මේ විදිහට OpenAI කියලා මේ විදිහට Google එකේ මම search කරගන්නවා. ඊට පස්සේ search වුණාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ OpenAI කියන website එකේ link එක. ඒක මම tap කරගෙන open කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලා iOS වලට ChatGPT app එක release කරලා තිනවා. ඉතින් ඔයා Apple user කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාගේ Apple phone එකෙන් දැන් ChatGPT download කරගෙන පාවිච්චි කරන්න හැකියාව ඔයාට තියෙනවා. ඉතින් ඔයා PC එකේ ගන්න experience එක ඒ විදිහටම ගන්න පුළුවන්. ඉතින් ඔයා Android user කෙනෙක් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ උඩම තියෙන menu කියන එක click කරගෙන ඒකේ තියෙන මෙන්න මෙතන login කියලා tab එකක්. මේ login කියන එක tap කරගත්තාම ඔයාලට මෙන්න මේ විදිහට login screen එකට අරගෙන එනවා. ඉතින් එතනින් ඔයා ChatGPT කියන එක select කරලා ඒක tap කරගන්න. ඒක tap කරගත්තාට පස්සේ ඔයාව ChatGPT එකට log වෙන්න තැනට අරන් යනවා. ඉතින් එතනින් ඔයාලට email එක දීලා ඔයාලට log වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ Google account එකෙන් ඔයාලට log වෙන්නත් පුළුවන්. ඉතින් මම මෙතන මේ වෙලාවේදී Google account එක තමයි select කරගන්නේ. ඉතින් මම මේ විදිහට continue with Google කියන එක tap කරගෙන මම ඉස්සරහට යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ account එක පෙන්නනවා. ඊට පස්සේ මගේ account එක select කරගෙන මට Google එකෙන් access දීලා මේකට මට log වෙන්න හැකියාව හම්බ වෙනවා. ඊට පස්සේ තප්පර 2-3ක් වගේ යද්දි මෙන්න මේ විදිහට අපිට ChatGPT chat එක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මේකෙන් අපිට PC එක වගේම experience එකක් ගන්න පුළුවන්. ඇත්තට මොබයිල් එකෙන් ඉන්නවා කියලා දැනෙන්නේ නැති තරම් බලන්න ඔයාගේ වැඩ ටික දැන් ඉක්මනට කරගන්න පුළුවන් ඔයාලට මොබයිල් එකෙන් ChatGPT පාවිච්චි කරලා. මෙන්න මේ විදිහට අපිට මම ටෙස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයා Android user කෙනෙක් නම් ඉතින් ඔයාලට නිතරම website එකට log වෙන්න වෙනවා. ඉතින් ඒක ඔයාලට කරදරයක්. ඔයා මෙන්න මේ විදිහට OpenAI site එකට ඇවිල්ලා මේ විදිහට කරන්න වෙනවා. ඉතින් ඒකට හොඳම විසඳුම තමයි ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට දකුණු පැත්තේ කෙළවරෙම තියෙන ඉරි තුන ක්ලික් කරගෙන මේකේ තියෙන මේ add to home screen කියලා බටන් එකක් එන්න ඒක ක්ලික් කරගත්තාම ඔයාලට පුළුවන් home screen එකට මෙන්න මේ විදිහට ලේසියෙන්ම add කරගන්න. ඉතින් මේ දෙකම ඔයාලා add කියලා දීලා මෙන්න මේ විදිහට home screen එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ChatGPT application එක මෙන්න මෙතන setup වෙලා තියෙනවා. ඉතින් app එකක් විදිහටම ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. අපිට ChatGPT පාවිච්චි කරන්න ඕනලාට මෙන්න මේක මෙතන ඇවිල්ලා tap කරාම app එකක් open වෙනවා වගේ අපේ browser එකෙන් මෙන්න මේ විදිහට ChatGPT open වෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න. ඒ වගේ මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් channel එක subscribe කරලා තියාගන්න.